මොහොතකින් හම සුදු කරගන්න, ක්ෂණික දීප්තියක් ලබා ගන්න. අද කාලේ අපි හැමෝම මේ වගේ වෙළඳ දැන්වීම් වලට රැවටෙනවා නේද? ඔබේ හම සුදු කරන්න කියලා ඔබ ආදරෙන් ගාන ඒ ක්‍රීම් එක ඇත්තටම ඔබේ ජීවිතේ බිලි ගන්න බලාගෙන ඉන්න මාරකයා කියලා ඔබ දන්නවද? මේ බොහෝ ක්ෂණික ප්‍රතිඵල දෙන ක්‍රීම් වර්ග වල අඩංගු ප්‍රධානම දේ තමයි රසදිය. රසදිය කියන්නේ ශරීරයට ඉතාමත් අහිතකර විෂ සහිත ලෝහයක්. ඔබ මේවා හමේ ගානකොට හම හරහා මේ විෂ ඔබේ ලේ වලට එකතු වෙනවා. ප්‍රතිඵලය මොකක්ද? ඔබේ වකුගඩු සදාටම අකර්මණ්‍ය වෙන්න පුළුවන්. ඔබේ ස්නායු පද්ධතියට හානි වෙලා අංශභාගය වැනි තත්ත්වයන් පවා ඇති වෙන්න පුළුවන්. ලස්සන වෙන්න ගිහින් ජීවිත කාලයම ලෙඩෙක් වෙන්න ඔබ සූදානම්ද? මතක තබා ගන්න, සැබෑ සුන්දරත්වය කියන්නේ සුදු පැහැය නෙවෙයි. ඔබේ සමේ තියෙන නිරෝගී බවයි. අපේ හෙළ රහස් අතරේ සොබාදහම අපිට දීලා තියෙන අගනා ඔසු ඕනෑ තරම් තියෙනවා. කහ, වැල්මි, කෝමාරිකා වැනි දේවල් වලින් ලැබෙන දීප්තිය කවදාවත් මේ රසායනික ක්‍රීම් වලින් ලැබෙන්නේ නැහැ. ඒ වගේම ඒ සුන්දරත්වයට හානියක් නෑ. ඉතින් තීරණය ඔබේ අතේ. රසායනික මාරක වැළඳ ගන්නවාද? නැතිනම් සෝබාදහමේ සුවය විඳිනවාද? මේ වගේ වැදගත් කරුණු දැනගන්න අපේ සොබා හඬ නාලිකාව දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. මේ වීඩියෝ ඔබේ ආදරණීයන් එක්ක බෙදා ගන්න අමතක කරන්න එපා. මම ඔබේ සොබා හඬ.